ආයිබෝවන් සියලුම දෙනාව සාදරයෙන් පිළිගන්නවා නවෝදය ටෙක් වෙතින් ගෙනන තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ Microsoft Store එක ගැන. එහෙම නැත්නම් Windows Store එක ගැන. ඉතින් මේ Windows Store එක අපිට mobile Android OS එකේ Play Store එක වගේම iOS එකේ App Store එක වගේම Windows OS එකේ Microsoft Store නමින් බලාගන්න පුළුවන්. ඉතින් අපිට web browsers හරහා search කරලා හොයාගන්න apps, games අපිට මෙතනදී ගොඩක් පහසුවෙන් හොයාගන්න පුළුවන්. සමහර app මෙතනදී අපිට pay කරලා ලබා ගන්න වෙනවා. ගොඩක් ඒවා තියෙන්නේ අපිට free ලබා ගන්න. ඉතින් මේ Microsoft Store එක ගැන ගොඩක් දෙනෙක් දන්නේ නැහැ. ගොඩක් කට්ටිය කරන්නේ web browser එකක් තෝරගෙන web browser search කරලා download කරගන්න එක. ඒ වුණාට අපිට ගොඩක් පහසුවෙන් Microsoft Store එකේ මේ search කරලා web browser එකෙන් ලබා ගන්න softwares ලේසියෙන්ම ලබා ගන්න පුළුවන්. සමහරක් වෙලාවට අපි web browser එක use කරලා download කරන්න ගියාම ඒ අදාළ software එකේ official website එක නෙමෙයි යන්නේ. නමුත් අපිට මේ Microsoft Store එකෙන් ලැබෙන original official website එකෙන් ලබා ගන්න software එකමයි. අපිට මෙතනදී games, apps ගොඩක් ලබා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තව දෙයක් කියන්න තියෙනවා. අද Nawodya Tech channel එකේ 50 වෙනි subscribe එක ලැබුණා. ඉතින් මේ subscribe එක ලැබිලා පැය කිහිපයකින් වගේ නැවත ඒ subscribe එක නැති වුණා. ඒ subscribe එක ලැබිලා තියෙනවා. ඉතින් ගොඩක් ස්තුතියි ඔයාලා හැමෝටම Nawodya Tech එක එකතු වෙලා ඉඳියට. ඉතින් මේ දවස්වල Nawodya Tech Telegram channel එකේ giveaway එකක් තියෙනවා. ඔයාලට තියෙන්නේ Nawodya Tech Telegram channel එකට join වෙලා ඒකේ post එක මම දාලා තියෙනවා මේ විදිහට pin කරලා. ඒ pin එක click කරාම ඔයාලට මේ විදිහට විස්තරයක් බලා ගන්න පුළුවන්. මම post එකක් දාලා තියෙනවා. ඒ post එකේ තියෙන විදිහට ඔයාලා members add කරන විදිහට මම green screen translation, background music මේ වගේ ගොඩක් දේවල් ලබා දෙනවා. ඉතින් ඔයාලට කරන් තියෙන දැන් මේ වීඩියෝ එකේ පහළ description එකේ තියෙනවා Nawodya Tech Telegram channel කියලා දෙකක් ඇති. ඒ දෙකෙන් පළවෙනි link එකට යන්න දෙවෙනි channel එකේ බලන්න පුළුවන් films, cartoon වගේ දේවල්. පළවෙනි channel එකට ගිහිල්ලා ඒ pin කරලා තියෙන message එක බලලා එතන තියෙන ඒ message එකට අනුව ඔයාලගේ යාළුවෝ add කරන්නයි තියෙන්නේ. එතකොට giveaway එකක් ඔයාලට ලැබෙනවා. ඉතින් ඒ විදිහට giveaway එකක් දිනා ගන්න ඔයාලා members ලා add කරලා. ඉතින් අපි වැඩි ගන්න යමු අපේ වීඩියෝ එකට. හරි, මම දැන් මුලින්ම කරන්නේ start menu එකට ගිහිල්ලා මේ විදිහට ටිකක් පහළට යනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ icon එකත් එක්ක Microsoft Store එක තියෙනවා. මම ඒක click කරලා මේ විදිහට open කරගන්නවා. මේ විදිහට අපිට launch වෙනවා බලා ගන්න පුළුවන් මේ software ගොඩක් ලස්සනට. මේ විදිහට ටික වෙලාවකින් අපිට මේක launch වෙනවා. ඔයාලට මෙතනදී internet connection එකකුත් අවශ්‍ය වෙනවා. ගොඩක් speed නම් ගොඩක් speedly අපිට මේකට log වෙන්න අවස්ථාව තියෙනවා. ඔයාලට පේන ගොඩක් ලස්සනට home theme එක අපිට මෙතනදී බලා ගන්න පුළුවන්. WhatsApp, Microsoft Photos, games වගේ දේවල් මෙතන බලා ගන්න පුළුවන්. එතන අපිට categories කරලා තියෙනවා මෙතන. most popular, top free apps, ඒ විදිහට free games, collection කියලා අපිට මෙතන themes බලා ගන්න පුළුවන්. ඔයාලා Windows 11 වගේ OS එකකට ගිහින් තියෙනවා නම් ඒත් අපිට මේ විදිහටම බලා ගන්න පුළුවන් store එක. හැබැයි ටිකක් වෙනස්කම් වෙලා තියෙනවා icon එකේ. එහෙම අපිට මෙතනදී උඩින්ම බලා ගන්න පුළුවන් අපිට tabs කිහිපයක්. home එකේ තමයි දැන් අපි මේ විදිහට ඉන්නේ. ඒ වගේම මෙතන තියෙනවා gaming කියලා. එතන තියෙන්නේ games. අපිට මේ වගේ ගොඩක් ලස්සන games බලා ගන්න පුළුවන්. mobile games තියෙනවා මේ විදිහට. මේ විදිහට hill climb racing games එක තියෙනවා. bird cricket champions, ඒ වගේ car games, ඒ වගේ ගොඩක් දේවල් තියෙනවා. ඊට පස්සේ අපිට entertainment එක බලා ගන්න පුළුවන් ගොඩක් අත්‍යවශ්‍ය softwares. productive එකෙත් අපිට ඒ වගේ ඒවා තමයි බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ video editing, screen recording, photo editing වගේ දේවල්. මෙතන අපිට බලා ගන්න පුළුවන් special games, apps වගේ දේවල්. අපි මෙතන search කරලා බලමු word කියලා. අපිට word software එක මෙතනින් ලබා ගන්න පුළුවන්ද කියලා. මේ විදිහට අපිට launch වෙනවා බලා ගන්න පුළුවන්. ඒ වගේම අපිට මෙතන මුලින්ම බලා ගන්න පුළුවන් Microsoft 365 personal කියලා. ඒක අපිට paid එකක් විදිහට තමයි බලා ගන්න පුළුවන්.
ඒ වගේම Microsoft 365 Family කියලා තියෙනවා. ඒකත් paid. Word එක free. Neat Office Word Excel PDF කියලා මෙතන PowerPoint කියලා එකක් බලා ගන්න පුළුවන්. මේක Office package එකට ගොඩක් සමානයි. ඊළඟට WPS එක වගේ දේවල් බලා ගන්න පුළුවන්. ඊළඟ අපිට games ගොඩක් බලා ගන්න පුළුවන්. මෙතන categories කියලා තියෙනවා apps සහ games. මෙතන apps කීයක් තියෙනවද games කීයක් තියෙනවද කියලා බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ වගේ items බලා ගන්න පුළුවන් 3D items ඒවා නම් අපිට paid trial version විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. කොහොම වුණත් අපි මෙතන තව software search කරලා බලමු. Photoshop කියලා අපි search කරලා බලමු. ඒවත් අපිට මෙතන බලා ගන්න පුළුවන්ද කියලා. ඔයාලට පේනවා ගොඩක් ලේසියෙන් අපිට Photoshop බලා ගන්න පුළුවන්. මෙතන අපිට crack version බලා ගන්න ලැබෙන්නේ නැහැ. මෙතන අපිට සේන paid version විදිහට බලා ගන්න පුළුවන්. Adobe Lightroom crack නොකර අපිට මෙතන free ලබා ගන්න පුළුවන් MB 650ක වගේ පොඩි MB ප්‍රමාණයකට. ඒ වගේ මෙතන tutorials බලා ගන්න පුළුවන්. Photoshop tutorials මේ විදිහට practical Photoshop කියලා. ඒ වගේ games අපිට මෙතන බලා ගන්න පුළුවන්. අපි මෙතන ඒ වගේම තව Photoshop ගැන කියන්න දෙයක් තියෙනවා. මෙතන Photoshop Express කියලා එකක් තියෙනවා. මේක Photoshop CC version එක වගේ නෙමෙයි. ගොඩක් ලේසි වැඩ කරන්න. මම මේක දැන් තමයි install කරලා තියෙන්නේ. අපි ඒක screenshot ටිකක් බලමු. මේ විදිහට පහළට ගිහලා ඔයාලට පේනවා මේ විදිහට විස්තර අපිට මෙතනින් බලා ගන්න පුළුවන්. මෙතන මේක PC එකට mobile device දෙකටම support කරනවා. available on කියලා description එක අපිට මෙතන තියෙනවා. system requirements බලන්න පුළුවන් අපිට මෙතන OS එක Windows 10 version එක විදිහට බලා ගන්න පුළුවන්. මේ වගේ ගොඩක් දේවල් බලා ගන්නවා. minimum RAM එක 2GB. ගොඩක් 2GB RAM users ලාට මේ Photoshop Express එක මෙතනදී ගොඩක් වැදගත් වෙනවා. reviews අපිට මෙතන බලා ගන්න පුළුවන් මේ Photoshop Express ගැන related ඒවා බලා ගන්න පුළුවන්. ඒ වගේම මම නැවත යනවා මෙතන overview එකට. ඒ වගේම මෙතන Photoshop කියලා අපි මොකක්ද software එක download කරන්න යද්දී අපිට people also like කියලා Photoshop එකට ගොඩක් සමාන දේවල් බලා ගන්න පුළුවන් මේ විදිහට. මේ screenshots බලමු. මේ විදිහට ඔයාලට පේනවා මේ Photoshop Express එකේ interface එක මේ වගේ. මේ විදිහට අපිට පොඩි පොඩි වෙනස්කම් කරගන්න පුළුවන්. Facebook post එකක්, YouTube post එකක් වගේ මෙතනදී අපිට හදා ගන්න පුළුවන්. thumbnail එකක් වුණත් අපිට හදා ගන්න පුළුවන් ගොඩක් පහසුවෙන් මේ විදිහට. මම දැන් close කරන්නම්. අපිට මේක download කරාට පස්සේ මෙතන this product is installed launch කියලා බලා ගන්න පුළුවන්. මම මේ විදිහට launch කරන්නම්. ඔයාලට පේනවා ගොඩක් ලස්සනට launch වෙනවා. ගොඩක් ලේසියෙන්ම Express version එක ගොඩක් සාර්ථකව අපිට වැඩ කරන්න පුළුවන්. ඒ වගේම අපිට software එක download කරන්න කොහොමද කියලා බලමු. මෙතනින් අපි මම hill climb racing game එක install කරලා පෙන්නන්න. මේ විදිහට search result එකේ අපි බලමු. search result එකේ මේ විදිහට අපිට බලා ගන්න පුළුවන් hill climb racing game එක. උඩින්ම තියෙනවා games කොටසේ. අපි මේ විදිහට click කරලා launch වෙනකම් බලමු. මේ විදිහට ඔයාලට පේනවා තියෙනවා අපිට මම මේක කලින් install කරලා තිබ්බ හින්දා install කියලා වැටෙන්නේ. ඔයාලා කලින් install කරපු එක නම් ඒ විදිහට තමයි තියෙන්නේ. අපි වෙන game එකක් බලමු. මෙන්න මේ විදිහට අපිට අපි download කරපු නැති game එක screenshots බලා ගන්න පුළුවන්. සමහර video clip බලා ගන්න පුළුවන් සමහර software වලට. මම මේක get කියන එක click කරාම ඔයාලා මීට කලින් Microsoft account එකක් හදලා මෙන්න මෙතනට log වෙලා ඉඳී නැත්නම් ඔයාලට අහනවා sign in කියලා. sign in කියන එක click කරාම ඔයාලට sign in වෙනවා Microsoft account එකෙන්. එතකොට ඔයාලා ඒක close කරලා continue කරන්න මේක download වෙන එක. එතකොට ටික වෙලාවකින් download වෙනවා. ඔයාලා log වෙලා ඉන්නවා නම් ගොඩක් පහසුවෙන් මේ විදිහට download කරන්න පුළුවන්. මේ විදිහට අපිට launch වෙනවා බලා ගන්න පුළුවන්. මම මෙතන downloads වලට ගිහිල්ලා මේක download වෙන එක cancel කරනවා. මේ විදිහට මෙහෙම තමයි අපි download කරන්නේ. මෙතන අපිට updates බලා ගන්න පුළුවන්. ඔයාලට පේනවා මෙතන update එකක් තියෙනවා. ඉතින් මේ ටික තමයි මම අද Microsoft Store ගැන කතා කරනවා කිව්වේ. මොකද ඉතින් අද වීඩියෝ එක ගැන අනිවාර්යයෙන්ම ඔයාලා ගැන කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. ඒ වගේම Windows Store එක ගැන ඔයාලා මීට පෙර දැනගෙන ඉඳියා නම් මේ වීඩියෝ එක යටින් කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. ඉතින් මේ Windows Store එකෙන් ඔයාලා දැනටම download කරන්න use කරන software ගැන කමෙන්ට් කරන්න. එහෙනම් මේ වීඩියෝ එක like කරන්න.
නොදන්න යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. ඒ වගේම ඔයාලා තාම නවෝදය ටෙක් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම පහලින් පේන රතු පාට සබ්ස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරලා එතන තියෙන පුංචි බෙල් අයිකන් එක ක්ලික් කරලා ඕල් දාලා තියාගත්තොත් ඔයාලට පුළුවන් නවෝදය ටෙක් වෙතින් දාන මේ වගේ ටෙක් වීඩියෝ නොටිෆිකේෂන් එකකින් බලන්න. එහෙනම් නැවතත් නවෝදය ටෙක් වෙතින් ගෙන තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. හැමෝටම සුබ දවසක්.